මම නිමේෂ් පෙරේරා. මම මොරටුව සාන්ත සිරිසිදුහලේ උසස් පෙළ අංශය ගණිත අංශයෙන් හදාරලා ඊට පස්සේ IDC ආයතනයත් එක්ක වැඩිදුරටත් අධ්‍යාපනය කරන සම්බන්ධ වෙනවා. ඒ සම්බන්ධ වෙලා GDSE ප්‍රෝග්‍රෑම් එක මම අවසානය කරනවත් සමගම මම ඉන්ඩස්ට්‍රි එකට ඇසෝසියේට් සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක් විදිහට ජොයින් වෙනවා. ඊට පස්සේ එදා ඉඳන් අද වෙනතුරු අවුරුදු 4ක work experience එකක් එක්ක අද වෙනකොට මම software engineer කෙනෙක් විදිහට PSN ලංකා ආයතනයේ සේවය කරනවා. එතකොට මට IDS එක ගැන කියන්න පුළුවන් හොඳම recommendation එක තමයි දෙන්න හොඳම recommendation එක එදා JDC program එකට සම්බන්ධ වෙච්ච මගේ badge එකේ සියලුම දෙනා ඒ program එක අවසාන වෙද්දී software engineer කෙනෙක් විදිහට industry එකට පිවිසෙනවා. එතකොට ඒ සියලුම දෙනා අද වෙනකොට ඉන්න තැනත් එක්ක බලද්දී ඒගොල්ලන්ගේ කැරියර් එක ඒගොල්ලෝ අද ඉදී ඉන්න තැන මම අද ඉදී ඉන්න තැනත් එක්ක මම බලද්දී IDS එක තමයි අපේ කැරියර් එක ඉස්සරහ හදාගෙන තියෙන හොඳම තැන. ඉතින් මම ඕගොල්ලන්ටත් කියන්නේ උසස් පෙළ හදාගෙන ඉවරලා ඕගොල්ලෝ කරන්න දෙයක් ඩිසිෂන් එකක් ගන්න බැරුව ඉන්නවා නම් සහ IT පැත්තෙන් ඉස්සරහට යන්න ඉන්නවා නම් ඒ යන්න තියෙන හොඳම තැන ඇවිල්ලා තියෙන්නේ IDC ආයතනය. මට කියන්න කිසිම බයක් සැකක් නැතුව ඇවිල්ලා ඒකත් එක්ක ජොයින් වෙන්න. ඒක තමයි අපේ IT පැත්තෙන් යන්න ඉන්නවා නම් හොඳම තැන.